හායි ඔන්න අදත් මම තවත් වීඩියෝ එකක් අරන් ආවා. ඔයගොල්ලන්ට මම කිව්වනේ මගේ බනී කේක් එක හදන වෙලාවේ බනීගේ කන් ටිකයි ඇස් ටිකයි මම ගම් පේස්ට් වලින් හදන ටොපර්ස් ටික හදන විදිය ඔයගොල්ලන්ට පෙන්නන්නම් කියලා. ඉතින් දැන් තියෙන්නේ මේ අපිට අවශ්‍ය කරන උපකරණ. ඔයගොල්ලෝ ඔක්කොම බලා ගන්න. ඉතින් මේ තියෙන්නේ අකුරු කපන්න, එතකොට ඔය බටර්ෆ්ලයිස්ලා, එතකොට මල් වගේ දේවල් කපා ගන්න තියෙන කටර්ස්. ඉතින් ඔය කෙබාබ් ස්ටික්ස් උත් මං අරන් තියෙනවා. ඒවා අරන් තියෙන්නේ මම රැබිට්ගේ කන් හතර අලව ගන්න. ඉතින් දැන් මම කාඩ්බෝඩ්ස් දෙකක රැබිට්ගේ කනේ ෂේප් එක මම අච්චුවක් වගේ කපාගෙන තිනවා. ඒ විදියට මම සුදු පාටින් කෑලි හතරක් කපා ගන්නවා. චූටි කාඩ්බෝඩ් එකකින් කපන්නේ රෝස පාටට කෑලි හතරක් මැදින් අලව ගන්න. ඉතින් ඔයගොල්ලෝ බලා ගන්න මම කරන විදිය. මම කපන ගමන් සහ ඕක නීඩ් කරන්න හැමදේටම උතන යූස් කරන්නේ කෝන් ෆ්ලා, අයිසින් ෂුගර් නෙමෙයි. අයිසින් ෂුගර් යූස් කරන්න එපා. එතකොට ඕක තවත් ඇලෙන්න බලනවා. මම දැන් අර ලා රෝස පාට කන් දෙකක් කපලා තිබුණාට ඒක ගොඩක් පොඩි. ඒක ගොඩක් ලා පාටයි. ඒක නිසා මම ආයෙත් කලරින් මික්ස් කරලා රෝස පාට හදා ගන්නවා. ඒ විදිහට තමයි මම දැන් මේ කපපු ඒ වීඩියෝ කරන්න නැහැ. ඔයගොල්ලන්ට පෙන්නන්න ඒක රෙකෝඩ් වෙලා නැහැ. ඊට පස්සේ මම ඔතනින් ටූත් පික් එක රැබිට්ගේ කනේ ඉස්සරහ පැත්තෙන් දාලා ඒක ටූත් පික් එක ඇත්තටම ඇඟිල්ලෙන් තද කරන්න ඕනේ. තද කරලා ඊට පස්සේ රෝස පාට එකෙන් අන්න ওই විදිහට තද කරන්න ඕනේ. ඊට පස්සේ රෝස පාට පොඩි කෑල්ලෙන් කවර් කරාම ඒක හොඳට සෙට් වෙලා තියෙනවා. ඊට පස්සේ අපි කන් හතර අරගෙන තියාගන්න ඕනේ වේලෙන්න. මේක අනිවාර්යෙන් කේක් එක හදන්න දවසකට දෙකකට කලින් හදලා තියාගත්තොත් හොඳයි. එතකොට ඒක ගානට වේලිලා තියෙනවා. දැන් මම තවත් රෝස පාට ගම් පේස් කෑල්ලක් අරන් කෝන් ෆ්ලා ටිකක් දාලා ඒක රෝල් කරගෙන රෝලින් පින් එකෙන් ඊට පස්සේ මම කරන්න යන්නේ මල් කපා ගන්න එක. මේ බටර්ෆ්ලයිගේ කියන්නේ අර එයා ඉන්නේ කොළ පාට නිකන් අර තනකොළ ගොඩක නිසා එතන පොඩ්ඩක් අර කලර්ෆුල් කරගන්න රෝස පාටින් මල් චුට්ටකුයි බටර්ෆ්ලයිස් දෙතුන් දෙනෙකුයි වැඩි නෙමෙයි ගොඩාක් ඒක මම පුරවන්නේ නැහැ. එතකොට ඒක හරි කැතයි ඇහැට. අර ඇහැටත් ප්‍රියමනාප විදියට චුට්ටක් නිකන් එහෙම මෙහෙම පොඩි ටච් එකක් දෙන්න තමයි හදන්නේ. කරගන්නවා. ඊට පස්සේ මම අකුරු කපා ගන්නවා. කියන්නේ හැපි බර්ත්ඩේ එකයි බබාගේ නමයි. මේ ඔක්කොම මම කලින් දවසේ කරලා තියාගන්නේ. මොකද එතකොට කේක් එක හදන වෙලාවේ ඒක ලේසි කේක් එක හදන වෙලාවේ ඔක්කොම කරන්න ගියා නම් වැඩේ පොඩ්ඩක් අමාරු වෙනවා. මොකද එතකොට වැඩ වැඩි වෙනවනේ. ඔයාලට පේනවනේ මම කපා ගන්න හැම ෆිගර් එකක්ම හැම අකුරක්ම මල් හැමදේම තියාගන්නේ මම පෑඩ් එකක් උඩින්. මොකද මේ එතකොට දැන් මේවා නැවෙන්නේ, ඇද වෙන්නේ, ෂේප් වෙනස් වෙන්නේ කිසිම දෙයක් වෙන්නේ නැහැ. ඒකයි.
ඔය මම රෝස පාටින් මුදු වගේ කපාගෙන ඊට පස්සේ මැදට කළු බෝලයක් වගේ දාගෙන හා වගේ ඇස් දෙක හදාගන්නේ. ඉතින් ඔය මං කතුරෙන් මම ඉස්සෙල්ලා නොසල් එකකින් රවුම කපාගෙන ඊට පස්සේ කතුරකින් ඒක ෂේප් කරගත්තා. ඔය වැඩ ඇත්තටම ගොඩක් අමාරු දේවල් නෙමෙයි අපිට අමාරුයි වගේ පෙවුනට හරිම ලේසියෙන් කරගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක අවසානයේ දක්වා ඔයගොල්ලෝ බලන්න. ඔයගොල්ලන්ට මේක ප්‍රයෝජනවත් වේවි. මම හාවව ඩෙකොරේට් කරපු වීඩියෝ එකේ ලින්ක් එක මේකට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම්. ඉතින් මාත් එක්ක දිගටම ඉන්න කියලා ඔයගොල්ලන්ට ආරාධනා කරනවා. මගේ channel එක හොඳයි නම් වීඩියෝස් හොඳයි නම් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් නම් subscribe කරලා එකතු වෙන්න. bell icon එක click කරන්න අමතක කරන්න එපා. comment එකකුත් දාන්න. like කරලා share කරන්න. ගිහිල්ලා එන්නම්. shalom.